අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද පොඩි වෙනසක් කළා. ඔයාලට පේනවා ඇති මොකක්ද වෙනස කියලා. ඉතින් මට කියන්න ඔයාලා මේකට කැමතිද කියලා. කොහොම හරි මම අද කතා කරන්නේ ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව ගැන. ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව කියලා නම කියනකොටම ඔයාලා මතක් වෙනවා ඇතිනේ අම්මෝ මේක තමයි අර ඒ කාලේ අමාරුවෙන් ඉගෙන ගත්තද කියලා. සමහරට එහෙම නොවෙන්නත් ඇති. මම දැකලා තියෙන ඉතින් නම් ගුරුවරයෙක් විදිහට මේක සමහර ගොඩක් ළමයි ඇත්තටම මේක අමාරු දෙයක් කියලා හිතාගෙන ඉන්නවා. මේක සරල දෙයක්. මම මේක සරලවම කියලා දෙන්න. මොකද මේක අමාරු කරන් දඟලන්න අවශ්‍ය පාඩමක් නෙමෙයි. මේකේ තියෙනවා පොඩි තර්කයක්. මේ තර්කය හරියට තේරුම් ගත්තා නම් මේක ගොඩ දාගන්න පුළුවන්. මේකේ එන ඕනම ප්‍රශ්නකට උත්තර දී ගන්න පුළුවන්. ඒක වගකීමෙන් මට කියන්න පුළුවන්. මේක හරියටම අවබෝධ කර ගැනීම තමයි වැදගත්. ඉතින් මේ ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව කියන්නේ මොකද්ද? මිනිස්සු හොයනවා මේ පදාර්ථය හැදිලා තියෙන්නේ මොනවාගෙන්ද කියලා. ගණ්ඩර වායු කියන මේ පදාර්ථය. ඒතර මේ පදාර්ථය හැදිලා තියෙන්නේ පරමාණුවෙන් කියන දේ මේ වෙද්දී ඕගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා. පරමාණුවක් කියලා දෙයක් තියෙනවා. මේ පරමාණුව නිසා තමයි මේ දේ මේ පරමාණුවෙන් තමයි මේ හැමදේම හැදිලා තියෙන්නේ කියන එක මිනිස්සු මේ වෙද්දී හොයාගෙන දැන් මේ වෙද්දී කියලා කියන්නේ මම මේ ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව ගැන කියන කතාවට එද්දී හොයාගෙන තියෙන්නේ. ඒ වගේම ඕගොල්ලොත් මුලදී තියරි ටික ඉගෙනගෙන ඉවෙලා හයිඩ්‍රජන් විමෝචන වර්ණාවලි ගැන කතා කළා, කැතෝඩ කිරණ ගැන කතා කළා, ඔය කතා කරලා මේ තැනට මේ වෙද්දී එද්දී ඔයාලා මේ තැනදී ඒව ගැන ඉගෙනගෙන තියෙන්නේ. ඒව ඒ තරමට ඕනේ නැහැ. මම කියන මෙතනින් වුණත් මේක පටන් ගන්න පුළුවන්. සමහරට මේක රිවිෂන් කරන ළමෙක් වගේ නම් බලන්නේ මුල කාලේ ඉගෙනගෙන නැති ඉගෙනගෙන තිබ්බේ නැති වුණත් මේක මෙතනින් එහාට පටන් ගෙන යන්න පුළුවන්. මොකද ඔයාලට ඕලෙල් කාලේ දැනුමක් තියෙනවනේ. පරමාණු ඇතුලේ ඉලෙක්ට්‍රෝන කියලා જાතියක් තියෙනවා කියලා. ඉතින් මේ ඉලෙක්ට්‍රෝන කියන එක ගැන තමයි මම මෙතන කතා කරන්නේ. හරි. දැන් පරමාණු ඇතුලේ ඉලෙක්ට්‍රෝන තියෙනවා කියලා ප්‍රශ්නයක් නැහැ. දැන් මේ පරමාණු ඇතුලේ කොහෙද ඉලෙක්ට්‍රෝන තියෙන්නේ? ඔන්න මිනිස්සුන්ට ගැටලුවක් එනවා. ඔන්න විද්‍යාඥයන්ට ගැටලුවක් එනවා. කොතනද මේ පරමාණු ඇතුලේ ඉලෙක්ට්‍රෝනක් තියෙන්නේ කියලා. ඉතින් මේක ගැන අධ්‍යයනය කරනවා. මේක ඇත්තටම ලොකු ගැඹුරු කොටසක් වුණාට මේ උසස් පෙළදී තියෙන්නේ සරල සිද්ධාන්ත වගේක්. ඒකට මේ මෙතනින් එහාට වැඩිදුර අධ්‍යාපනයට යනකොට තව ගොඩාක් මේ ඉලෙක්ට්‍රෝනයේ පිහිටීම පරමාණු ඇතුලේ කොතනද තියෙන්නේ කියලා 100%ක්ම නෙමෙයි මම කියන්නේ. ගොඩාක්ම දුරකට නිර්වද්‍යව හොයන්න ඉගෙන ගන්නවා. නමුත් මේ උසස් පෙළදී අපි දලයි වශයෙන් අදහසක් ගන්නවා මේකේ පරමාණු ඇතුලේ ඉලෙක්ට්‍රෝන තියෙන්නේ මේ තැන්වල කියලා. හරියට ආසන්න වශයෙන් වගේ අපි ගන්නවා කොහොමද ඉලෙක්ට්‍රෝන පිහිටන්නේ පරමාණු ඇතුලේ කියලා. ඉතින් මෙන්න මේ ඉලෙක්ට්‍රෝන පිහිටන කතාව ගැන කියද්දී මම දෙයක් කියලා දෙන්න කලින් මම ඉස්සෙල්ලාම කියලා දෙන්නම් මෙතන මේ ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව වර්ග 4කට බෙදෙනවා. මේකේ කොටස් 4ක් තියෙනවා. මේ කොටස් 4 මොකක්ද කියලා. ප්‍රධාන ක්වොන්ටම් අංකය, උද්දීඝර්ෂ ක්වොන්ටම් අංකය, චුම්බක ක්වොන්ටම් අංකය, වගේම භ්‍රමණ හෙවත් බැමුම් ක්වොන්ටම් අංකය. එතකොට මේ හතරම වැදගත්. මේ හතරම දැනගන්න ඕනේ ඔයාලා. ඉතින් මම සාමාන්‍ය විදිහටම පටන් ගෙන යන්නයි කියන්නේ. මම සාමාන්‍යයෙන් කැමති මේ විදිහට කතා කරලා මේ විදිහට සරලව පැහැදිලි කරලා දෙන්න මගේ වචනෙන් යනවා නම් අර පොතේ විදිහට මින් නැතුව. ඉතින් මං හිතනවා ඒකට කැමති පිරිසක් තමයි අතන මෙතන ඉන්නේ කියලා. ඉතින් මම පොතේ විදිහින් නැතුව මගේ විදිහට මම කරගෙන යනවා. ඉතින් ඔයාලගේ අදහසුත් මේ ගැන කියන්න මට ඕනි සරලව කොහොම හරි මේක දෙන්න. කොහොම හරි ඉගෙන ගන්නවා නම් ඒක තමයි මේක මගේ බලාපොරොත්තුවක් වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලම මේ ප්‍රධාන ක්වොන්ටම් අංකය සහ මේවට තියෙනවා අපි ඉංග්‍රීසි අකුරු වගේ පාවිච්චි කරනවා. ප්‍රධාන ක්වොන්ටම් අංකය. මේ ප්‍රධාන ක්වොන්ටම් අංකය කියන එකෙන් මේකට මම පාවිච්චි කරනවා සිම්පල් n අකුර. මේ සිම්පල් n අකුරෙන් කියන්නේ මේ ප්‍රධාන ක්වොන්ටම් අංකය. ඒ කියන්නේ පරමාණුවක ඉලෙක්ට්‍රෝන තියෙන්නේ ශක්ති මට්ටමක කියලා. දැන් ඔයාලා මේ n එක ගැනත් දන්නවා. ඔයාලට පොඩ්ඩක් මතක නම් පොඩ්ඩක් මීට සිලබස් එකට අනුව මේ කොටස උගන්වන්න ටිකකට කලින් මේ n කියන්නේ මොකද්ද කියලා දෙනවා. ඇත්තට මේ n කියලා කියන්නේ ශක්ති මට්ටමක. මේ ශක්ති මට්ටමක් තමයි මේ n කියලා කියන්නේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝනයේ තියෙන්නේ පරමාණු ඇතුලේ ශක්ති මට්ටමක. ඔන්න මේක තමයි මේ කියන්නේ. එතකොට මේ ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව ඇත්තටම මේ ඇඩ්‍රස් එකක්. දැන් මම කිව්වනේ පරමාණු ඇතුලේ තමයි ඉලෙක්ට්‍රෝන තියෙන්නේ. මේ පරමාණුව ඇතුලේ ඉලෙක්ට්‍රෝනය ඇත්තටම කොතනද තියෙන්නේ?
කොතනද තියෙන්නේ කියන්නේ දැන් හිතන්නකෝ. ඔයාලගේ ගෙදරට යන ඇඩ්‍රස් එකයි මේ කියන්නේ කියලා. දැන් ඔයා නිමල් කියමුකෝ. ඔයා නිමල් නම් ඔය නිමල්ගේ ගෙදරට යන ඇඩ්‍රස් එක මොකක් හරි ඇඩ්‍රස් එකක් වෙන්න පුළුවන් නේ. ඉස්සලම අංකයක් තියෙනවා ඔයාලගේ ගෙදරට. ඒ ගෙදරට අංකයත් එක්කම පළාතට නමක් තියෙනවා. ඒතකොට මේ ඉන්න කොහේ හරි දිස්ත්‍රික්කේ හරි ඔය ඉන්න ගමට හරි කොහේ හරි නමක් තියෙනවනේ. ඊළඟට නමේ ගමේ නම එනවා. ඊට පස්සේ නගරේ නම එනවා. නගරේ නමට පස්සේ ඕනනම් ඉන්න රටේ නමක් දාන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔය වගේ ඔයාලගේ මේ ලෝකයේ තුල හරි අපි උදාහරණයක් කියනවා මම ගන්න මේ ලෝකයේ තුල ඔයාලගේ පිහිටුමට ඇඩ්‍රස් එකක් තියෙනවානේ. මේ ඇඩ්‍රස් එක වගේ තමයි මේ පරමාණු ඇතුලේ ඉලෙක්ට්‍රෝන කොතනද කියන්නේ පාරක් තමයි කියන්නේ. ඒ කියන්නේ පරමාණු ඇතුලේ ශක්ති මට්ටමක් කියලා තියෙනවා. ওই ශක්ති මට්ටම ඇතුලේ තමයි ඉලෙක්ට්‍රෝන තියෙන්නේ කියලා කියනවා. ඒතර ඒක තමයි මේ ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් කියන්නේ. මං හිතන්නේ ඔයාලට තේරෙන්නේ නැති කියලා. තේරුනේ නැත්නම් පොඩ්ඩක් ආයෙ මුලට ගිහිල්ලා ආයෙ පාරක් මේක බලන්න. ඒතර මේ ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් කියනවා ඉලෙක්ට්‍රෝනේ තියෙන ශක්ති මට්ටම ගැන. එතකොට මේ ශක්ති මට්ටම මම n කියන අකුරෙන් හඳුන්වනවා. මේ n කියන කෙනා සමාන වෙන්න පුළුවන් පළවෙනි එකට. ඒ කියන්නේ මේක n සමාන 1යි කියන එකේ තේරුම තමයි මේ ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ පළවෙනි ශක්ති මට්ටමේ කියන එක. එතකොට n සමාන 2යි කියන එක වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝනේ තියෙන දෙවෙනි ශක්ති මට්ටමේ. n සමාන 3යි නම් තුන්වෙනි ශක්ති මට්ටම, හතරවෙනි ශක්ති මට්ටම, පස්වෙනි ශක්ති මට්ටම විදිහට තියෙනවා ශක්ති මට්ටම. මම හිතන්නේ මේක තේරෙනවා ඇති. ඒතර මේක ඇති දෙයක් නෑ. මේ ඉලෙක්ට්‍රෝන ඉන්නේ ශක්ති මට්ටම මොකද්ද කියලා විතරයි මෙතෙන්ද කියන්නේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝනේ ඉන්නේ ශක්ති මට්ටම ගැන විතරක් මෙතන අදහස දෙන්නේ. එතකොට දැන් ශක්ති මට්ටම කිව්වට පස්සේ අවුලක් නැහැ. ශක්ති මට්ටම් තියෙනවා කියලා අපි කොහොමදත් ඉගෙනගෙන තියෙනවා. මේ කොටසෙදී අර හයිඩ්‍රජන් විමෝචන වර්ණාවලිය ගැන කරද්දී ඉගෙනගෙන තියෙනවා ශක්ති මට්ටම් කියලා જાතියක් තියෙනවා. ওই ශක්ති මට්ටම් අතර ඉලෙක්ට්‍රෝන හුවමාරු වෙන නිසා තමයි අර වර්ණාවලියක් කියලා එකකුත් හැදෙන්නේ. දැන් මම ඒ උඩ කොටස් කිව්වේ කලින් ඉගෙනගත්ත කොටස් කියන්නේ. ඒ කොටස් ඔයාලා ඉගෙනගෙන කොහොමද තියෙනවා. ඉතින් ඒ වගේ ශක්ති මට්ටම් තියෙනවා කියන එක ගැන පොඩි අවබෝධයක් තියෙනවා මේ කොටසට එද්දී. දැන් අවුලක් නැහැ. ඔන්න ඉලෙක්ට්‍රෝනේ තියෙනවා පරමාණු ඇතුලේ. පරමාණු ඇතුලේත් ඔන්න ශක්ති මට්ටමක තමයි ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ. හරි. දැන් ඒකේ ගැටලුවක් නැහැනේ. දැන් ශක්ති මට්ටමක කිව්වත් බෑ. ඉතින් නතර වෙන්නත් බැරි කේස් එකක් එනවා. ඒ කියන්නේ ශක්ති මට්ටමක තමයි. ශක්ති මට්ටමෙත් කොතනද මේ ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ? ඔන්න ඔහම අවුලක් එනවා. ඒ කියන්නේ මේ පළවෙනි ශක්ති මට්ටම හරි, දෙවෙනි ශක්ති මට්ටම හරි, තුන්වෙනි ශක්ති මට්ටම හරි, හතරවෙනි ශක්ති මට්ටම හරි. හරි. ඔන්න දැන් මොන හරි ශක්ති මට්ටමකනේ. මේ ශක්ති මට්ටම අපි කියමුකෝ තුන්වෙනි ශක්ති මට්ටමේ කියලා. n සමානයි 3යි. ඒ කියන්නේ මේ කියන ඉලෙක්ට්‍රෝනේ පිහිටන්නේ තුන්වෙනි ශක්ති මට්ටමේ. තුන්වෙනි ශක්ති මට්ටමේ පිහිටි ඉලෙක්ට්‍රෝනයක් ගැන තමයි මේ කතා කරන්නේ. මම ඉලෙක්ට්‍රෝනයක් ගන්නවා මේ නොදන්න ඉලෙක්ට්‍රෝනයක්. මේ ඉලෙක්ට්‍රෝනේ කොහෙද ඉන්නේ කියලා දන්නේ නැහැ. අපි දැන් මේ n සමානයි 3යි කියන එකේ තේරුම මේ තුන්වෙනි ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් ගැන තමයි මේ කියලා තියෙන්නේ. දැන් ගැටලුව වෙන්නේ මෙතන තුන්වෙනි ශක්ති මට්ටමේ තමයි. ඊළඟට හොයනවා මේ තුන්වෙනි ශක්ති මට්ටමෙත් හරි තුන්වෙනි ශක්ති මට්ටමෙත් කොහෙද? තුන්වෙනි ශක්ති මට්ටමෙත් කොහෙද මේ ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ? අන්න ඔය ප්‍රශ්නේදී එනවා තව ක්වොන්ටම් අංකයක්. ඒක තමයි මම ඊළඟට කිව්වේ උද්දීඝංශ ක්වොන්ටම් අංකය කියලා. නම ලියන්න. උද්දීඝංශ ක්වොන්ටම් අංකය. මේ උද්දීඝංශ ක්වොන්ටම් අංකයත් උඩ එකෙත් එක්ක සම්බන්ධ වෙනවා ඍජුවම. මෙන්න මේකට අපි පාවිච්චි කරන්නේ සිම්පල් L අකුර. මේ අකුරු මතක තියාගෙන ඉන්න ඕනද කියලා ඔයාලා අහනවා නම් මේ අකුරු මතක තියාගන්න ඕනි. අපි ඊට පස්සේ මොකද මේක අපි අන්තිම ලියන ක්වොන්ටම් අංක කුලකය කියලා එකක්. එතනදී මේ ටික ඔක්කොම ඕනි වෙනවා. එතකොට ප්‍රධාන ක්වොන්ටම් අංකය සිම්පල් n, උද්දීඝංශ ක්වොන්ටම් අංකය වෙනකොට සිම්පල් L. එතකොට මෙන්න මේ විදිහට මේ L කියන එකත් දැනගන්න ඕනේ. එතකොට මේ උද්දීඝංශ ක්වොන්ටම් අංකයෙන් අපි කතා කරන්නේ දැන් හරි. අපි දන්නවා දැන් මම මේ තුන්වෙනි එක්කෙනා ගැනම කියන්න. මේ තුන්වෙනි ශක්ති මට්ටම ගැනම කියන්නම්. තුන්වෙනි ශක්ති මට්ටමේ පිහිටන ඉලෙක්ට්‍රෝනයක් ගැන මේ කතා කරේ. ඒතර මේ තුන්වෙනි ශක්ති මට්ටමේ පිහිටන ඉලෙක්ට්‍රෝනය හරි දැන් තුන්වෙනි ශක්ති මට්ටමේ තියෙනවා. හැබැයි තුන්වෙනි ශක්ති මට්ටමේ කොතනද? අන්න එතකොට අපිට එනවා මෙතන උපශක්ති මට්ටමක් කියලා එකක්. උපශක්ති මට්ටම.
මොකද්ද මේ උපශක්ති මට්ටම? දැන් ශක්තිය අණුව පරමාණුව ඇතුලේ ඉලෙක්ට්‍රෝන පිහිටන්නේ ශක්තිය අණුව. ඒ කියන්නේ ඇත්තටම මේ ශක්ති මට්ටම් කියන එකේ තේරුම තමයි ඔය ශක්ති මට්ටම කියන අවස්ථාව. දැන් මම ගත්තොත් මෙන්න මේ වගේ අවස්ථාවක්. ඒ කියන්නේ මම මේ ගන්න ශක්ති මට්ටම. දැන් ඔයාලා දන්නවනේ මෙතන මැද න්‍යෂ්ටියක් ඇඳලා ඉවිල්ලා මේ මැද වටේට ශක්ති මට්ටම් අඳිනවනේ අපි. ඔන්නෝම ශක්ති මට්ටම් අඳිද්දී මෙන්න මේකේ තේරුම තමයි මේක පුරාවටම ඒ කියන්නේ මෙන්න මෙතන හිටියත් මෙතන හිටියත් මේ මොන පොයින්ට් එකේ හිටියත් මේ හැමතැනකම ශක්තිය නියතයක් කියන එක. එතකොට මෙතන ගත්තත් මේ හැමතැනකම ශක්තිය නියතයක්. දැන් මේක තමයි පොදුවේ ශක්ති මට්ටමක් කියන එකේ අදහස. ශක්තිය නියත තැනක් කියලා හිතන්නකෝ. එහෙම හිතුවොත් ප්‍රශ්නයක් නැහැ. මොකද මේ රවුම තුල ඒ කියන්නේ ඇත්තට මේක රවුම නෙමෙයි තියෙන්නේ මෙතන. මම කියන්නේ මෙන්න මේකෙදි හැම වෙලේම ශක්තිය නියත අවස්ථාවක් තියෙන. මේක භෞතිකව පේන්න තියෙන දෙයක් නෙමෙයි. ශක්තිය නියත තැනක. ඒකෙදි කොහොම ගත්තත් ශක්තිය නියතයි. හැබැයි පොඩි කේස් එකක් තියෙනවා. මේක ශක්තිය නියතයි තමයි. ශක්තිය නියත වුණාට මෙයාගේ ඇතුලේ පොඩි ශක්ති වෙනස්කම් තියෙනවා. ඔය ශක්ති වෙනස්කම් නිසා තමයි ඇති වෙලා තියෙන්නේ මේ උපශක්ති මට්ටම් කියන જાතිය. එතකොට මේ ශක්ති වෙනස්කම් අනුව උපශක්ති මට්ටම් වර්ග ටිකකුත් ඔයාලා මේ වෙද්දි ඉගෙනගෙන තියෙනවා. මම හිතන්නේ SPD කියලා. SPD සහ F කියලා තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට උපශක්ති මට්ටම් ටිකක් ඉගෙනගෙන තියෙනවා. දැන් මම මෙන්න මෙතන මෙන්න මේ තුන්වෙනි ශක්ති මට්ටමට අදාළව මම කතා කරනවා උපශක්ති මට්ටමක් තියෙනවායි කියලා. ඒ කියන්නේ දැන් මෙන්න මේ කියන ඉලෙක්ට්‍රෝනය තුන්වෙනි ශක්ති මට්ටමේ උපශක්ති මට්ටමක් ඇතුලේ තමයි තියෙන්නේ. ඒක තමයි මෙතනදී කියන්නේ. තුන්වෙනි ශක්ති මට්ටමේ මොන උපශක්ති මට්ටමේද මේක තියෙන්නේ? ඔන්න ඔහම ප්‍රශ්නයක් එනවනේ. එතකොට දැන් මේකෙදි අපි කතා කරන්නේ මෙන්න මේකේ තියෙන උපශක්ති මට්ටම. මෙන්න මේ උපශක්ති මට්ටම මම හොයාගන්නේ මෙන්න මේ ක්‍රමයෙන්. මෙන්න මෙතන n තාව අගය තියෙනවනේ. මේ n තාව අගය මෙන්න මේ n සමානයි 3නේ මෙතන තියෙන්නේ. ඇත්තටම මේ උපශක්ති මට්ටම කියන්නේ බිඳුවේ සිට මේ මෙන්න මෙතන n තාව අගය තියෙනවනේ. මෙන්න මේ n ඍණ 1 දක්වා තියෙන අගයන්. මෙන්න මේ n ඍණ 1 දක්වා කියලා කියන්නේ ඇත්තටම දැන් මේ කතාවේදී නම් මෙතන n සමානයි 3යිනේ. n සමානයි 3 නම් n ඍණ 1 කියන්නේ 2නේ. හරිනේ? ඉතින් එතකොට උපශක්ති මට්ටම් ගන්නකොට බිඳුවේ සිට 2 දක්වා අගයන් සෙට් එකක් මම ගන්නවා. ඒ කියන්නේ බිඳුව එනවා. ඊට පස්සේ එනවා 1 එනවා 2 එනවා. මොකද n ඍණ 1 දක්වා අගයන් විතරයි මම මෙතෙන්දි ගත්තේ. හරිද? මං හිතන්නේ තේරුණා. තේරුණ නැත්තම් කියන්න. මෙතන තව පැහැදිලි කරන්න ඕනි කියලා මම හිතන්නේ නැහැ. මම සරලව කියනවාට වඩා හොඳයි ඔයාලා මේක ආයෙ රිපීට් කරලා බලන එක පොඩ්ඩක්. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කොහොම හරි දැන් මට කියන්න ඕනේ. ඒතකොට මෙන්න මේ උද්දීඝංශ ක්වොන්ටම් අංකයට අදාළ අගයන් තමයි මේ L වලින් මම පෙන්නන්නේ. එතකොට මේ L ට තියෙන අගයන් කියලා කියන්නේ බිඳුවේ සිට n ඍණ 1 දක්වා තියෙන අගයන් ටික. ඒතකොට බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන් මේ n සමානයි 3ට අනුව මම මෙතන ලියන්නම් n සමානයි 3 විට බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන් වෙන්නේ L සමානයි 0 වෙන්න පුළුවන්. තව L සමානයි 1 වෙන්නත් පුළුවන්. L සමානයි 2 වෙන්නත් පුළුවන්. මම ගත්තේ මේ n ඍණ 1 වෙනකන් විතරයි. දැන් හිතන්නකො මෙතන n සමානයි 4 උනායි කියලා. එහෙනම් ඕගොල්ලෝ ගන්න ඕනේ බිඳුවේ සිට 4 ඍණ 1 දක්වා. ඒ කියන්නේ බිඳුවේ සිට 3 දක්වා තියෙන අගයන් ටික. මෙතන n සමානයි 5 වුණොත්, ඒ කියන්නේ 5 වෙනි ශක්ති මට්ටම වුණොත්, මේ 5 වෙනි ශක්ති මට්ටම ගැන කතා කරද්දී අපි කතා කරන්නේ මෙතන එනවා බිඳුවේ සිට 4 දක්වා. මොකද 5 ඍණ 1 4යිනේ. ඒ දක්වා අගයන් ටික අපි ගන්න ඕනේ. දැන් මෙතන L සමානයි 0යි, L සමානයි 1යි, L සමානයි 2යි. මෙන්න මේව මොනවාද? දැන් මේකෙදි මෙන්න මේවට අපි කියනවා නම උපශක්ති මට්ටම් කියලා. හැබැයි උපශක්ති මට්ටම් කියලා කියන්නේ දැන් පොදුවේනේ.
මේ උපශක්ති මට්ටමුත් වර්ග තියෙනවා. එක වර්ගයක් තමයි S කියන්නේ. S උපශක්ති මට්ටම. ඊට පස්සේ මේ L සමාන 1ක් වෙනකොට මම කියනවා P උපශක්ති මට්ටම කියලා. එතකොට L සමාන 2ක් වෙනකොට මම කියනවා D උපශක්ති මට්ටම කියලා. එතකොට L සමාන 3ක් වෙනකොට F කියලා උපශක්ති මට්ටමකුත් එනවා. මම ඒක මෙතන ලියන්නේ නැහැ. උන්නම් දැනට මම ලියන්නම් ඔයාලට මේක තේරුම් ගන්න ඕන නිසා. L සමාන 3ක් වෙනකොට එන උපශක්ති මට්ටම තමයි F කියන උපශක්ති මට්ටම. මොකද මම මේක ලිව්වේ නැත්තේ මේ n සමාන 3 ගන්නකොට L සමාන 2ක් L සමාන 3ක් එන්න විදිහකුත් නෑ නේද? හේතුව L සමාන n සමාන 3ක් වෙනකොට අපි මෙතන දෙකෙන් අතර වෙන්න ඕනි. ඒකයි මම මෙතන ලිව්වේ නැත්තේ. නමුත් ඔයාලා ගත්තොත් n සමාන 4 කියලා. ඒතර L සමාන 3 දක්වා ගයන්න යනවා. දැන් මෙන්න මේකේ තේරුම තමයි අපි ගත්තොත් තුන්වෙනි ශක්ති මට්ටම. තුන්වෙනි ශක්ති මට්ටම ගන්නකොට L සමාන 0.1 2 කියලා තුනක් තියෙනවා. ඒ කියන්නේ උපශක්ති මට්ටම් තුනක් තියෙනවා. මේ උපශක්ති මට්ටම් තුන තමයි මෙතරම් වැදගත් දේ. මම මේක තව ටිකක් පැහැදිලි කරන්න මේ විදිහට. අපි ගත්තොත් n සමානයි මම මේක පැහැදිලි කරන්න මේ විදිහටම ගන්නවා. මොකද මේක ටිකක් වැදගත් නිසා n සමානයි 1 ගත්තොත් මේකේ තේරුම පළවෙනි ශක්ති මට්ටම කියන එකනේ. ඒතර පළවෙනි ශක්ති මට්ටමට අදාළ මෙන්න මෙතන උද්දීඝංශ කොට්ටම් අංකය. ඒ කියන්නේ L ගේ අගය වෙන්නේ මම කියවනේ L ගේ අගයන් කියලා කියන්නේ බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන්නේ. මෙන්න මේ අගයන් ගන්නකොට දැන් අපි කියමු n සමාන 1යි කියලා. n සමාන 1යි නම් මෙතන L ට එන එකම අගය බිඳුව විතරයි. n සමාන 1 වුණාම L ට ගන්න පුළුවන් එකම අගය බිඳුව විතරයි. මොකද 1 ඍණ 1 කියලා කියන්නේ බිඳුවයිනේ. ඉතින් බිඳුවත් එක්ක තවත් බිඳුවයි බිඳුවකම බිඳුව කියලා පරක් ලියන්න බෑ. ඉතින් බිඳුව ආයි බිඳුව කියන එක තේරුමක් නෑනේ අත්‍තරම. ඒතර n සමාන 1 වෙනකොට L සමාන බිඳුව විතරයි අපි ගන්න. ඊළඟට n සමානයි 2යි. මේ n සමානයි 2 කියන එකේ තේරුම දෙවන ශක්ති මට්ටම කියන එක. ඉතින් මේ දෙවන ශක්ති මට්ටම ගන්නකොට මේ දෙවන ශක්ති මට්ටමේ තියෙනවා L සමානයි බිඳුවේ සිට n ඍණ 1 දක්වා කියන්නේ. ඒ කියන්නේ බිඳුව සහ 1. 1 කියලා ගත්තේ 2 ඍණ 1 1. එතකොට මේ බිඳුවයි 1යි. දැන් ඔයාලට මතක නේද? දැන් මම මීට ටිකකට කලින් කිව්වා L සමානයි බිඳුවයි කියලා කියනවා නම් මෙන්න මෙතන තියෙන්නේ S කියලා. මෙන්න මේ උපශක්ති මට්ටමට මම කියනවා S කියලා. එතකොට මෙන්න මේකෙදි මම කියන්න ඕනේ දෙයක් තියෙනවා තමයි. n සමාන 1 වෙද්දී L සමානයි බිඳුවයි කියලා ආවනේ. එතකොට මෙන්න මෙතන S නේ. එතකොට මෙතන S කියන එකේ තේරුම තමයි මෙයාට තියෙන්නේ එකම එක උපශක්ති මට්ටමයි. පළවෙනි ශක්ති මට්ටමේ තියෙන එකම එක උපශක්ති මට්ටමයි. ඒක S විතරයි. එයාට තියෙන එකම උපශක්ති මට්ටම S. මේක පමණයි. මම හිතනවා පැහැදිලි කියලා. n සමානයි 2ක් වෙනකොට මෙයාට තියෙනවා මේ අගයන් දෙකක්. අගයන් දෙකක් තියෙන එකේ තේරුම තමයි මෙයාට උපශක්ති මට්ටම දෙකක් තියෙනවා. එකක් L සමානයි බිඳුවෙන් අපිට කියන්න පුළුවන්. අනිත් එක L සමානයි 1න් අපිට කියන්න පුළුවන්. ඒතර n සමානයි බිඳුවෙන් එන උපශක්ති මට්ටම හැම වෙලේම S උපශක්ති මට්ටම. එතකොට L සමානයි 1න් එන උපශක්ති මට්ටම හැම වෙලේම මම කියනවා P උපශක්ති මට්ටම කියලා. ඒතර මේක සිම්පල් P වලින් තමයි පෙන්නන්නේ. මොකද ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියනකොටත් ඔයාලා දන්නවා අපි සිම්පල් වලින් ලියන SP කියන උපශක්ති මට්ටම හැම වෙලේම නිරූපණය කරන්නේ සිම්පල් අකුරු වලින්. ඊට පස්සේ මම එනවා තුන්වෙනි ශක්ති මට්ටමට. n සමානයි 3යි. තුන්වෙනි ශක්ති මට්ටමට එද්දී මේකේ මම ගන්නවා L සමානයි 0.1,2 කියලා. මේක 2 වෙනකන් ගත්තෙත් අර කලින් වගේම තමයි n ඍණ 1 දක්වා ආගයන් 0.1 2. ඒතර මේකෙදිත් අර වගේම මම ලියනවා L සමානයි 0යි L සමානයි 1යි L සමානයි 2යි කියලා. එතකොට ඒකට අදාළව මේ L සමානයි 0ට අදාළ උපශක්ති මට්ටම S
L සමානයි 1ට අදාළ උපශක්ති මට්ටම P. ඒ වගේම දැන් L සමානයි 2ට අදාළ උපශක්ති මට්ටමක් එනවා අපිට. ඒක තමයි D උපශක්ති මට්ටම. මේක මහ ලොකු දෙයක් නෑ මෙච්චරයි ඔක තියෙන්නේ තමයි. ඊට පස්සේ තව එක ශක්ති මට්ටමකට අපි යන්. ඒක තමයි n සමානයි 4 වෙනි 4. ඒ කියන්නේ 4 වෙනි කියලා කියන්නේ 4 වෙනි ශක්ති මට්ටම. එතකොට මේකේ L ටෙනාගෙන් තමයි බිංදුව එනවා 1 එනවා 2 එනවා 3 එනවා. 4 එන්නේ නැහැ. හොඳට අවබෝධයෙන් ඉන්න මේ කියන කතාව. ඉතින් එතකොට මේකෙදි අපි ගන්නෙ L සමානයි බිංදුව වෙනවා L සමානයි 1 වෙනවා L සමානයි 2 වෙනවා L සමානයි 3 වෙනවා. දැන් මම කලින් කිව්ව විදිහටම මේ L සමානයි බිංදුව නම් මේකෙන් නිරූපණය කරන්නේ S උපශක්ති මට්ටම. L සමානයි 1 වෙනකොට මේකෙන් නිරූපණය කරනවා P උපශක්ති මට්ටම. L සමානයි 2 වෙද්දී මේකෙන් නිරූපණය කරනවා D උපශක්ති මට්ටම. L සමානයි 3 වෙද්දී මේකෙන් නිරූපණය කරනවා තව උපශක්ති මට්ටමක් F උපශක්ති මට්ටම. මේක හරිම සරලයි. එතකොට මම මේක සරලවම මේක මම ඔයාලට කිව්වොත් සමරයිස් කරලා මේ විදිහට කියන්න පුළුවන්. පළවෙනි ශක්ති මට්ටමේ තියෙන එක උපශක්ති මට්ටමයි S උපශක්ති මට්ටම විතරයි. දෙවන ශක්ති මට්ටමේ තියෙන උපශක්ති මට්ටම් දෙක S සහ P උපශක්ති මට්ටම් දෙකයි තියෙන්නේ. තුන්වෙනි උපශක්ති මට්ටමේ තියෙන තුන්වෙනි ශක්ති මට්ටමේ තියෙන උපශක්ති මට්ටම් තුනක් S P D කියලා. එතකොට n සමාන 4යි හතරවෙනි ශක්ති මට්ටමේ තියෙනවා උපශක්ති මට්ටම් 4 S P D F කියලා. මම හිතනවා මේක සරලවම තේරෙන්නේ නැති කියලා. මම ආයෙත් රිපීට් කරනවා. ප්‍රශ්නයක් තියෙනවා නම් ආයෙ මුලට ගිහලා බලලම ඉන්න මේකට. මෙන්න මෙච්චරයි මේකේ තියෙන්නේ. එතකොට මම මේ ඔක්කොම කතා කරේ උද්දීඝංශ ක්වොන්ටම් අංකය ගැන. ඊළඟට මම කතා කරන්න තියෙන්නේ මොකද්ද? චුම්බක ක්වොන්ටම් අංකය. අවබෝධයෙන් ඉන්න. දැන් එතකොට මේ චුම්බක ක්වොන්ටම් අංකයනොත් කියන්නේ ඔය ඉලෙක්ට්‍රෝනයක පිහිටීමක් ගැනම තමයි. ඉලෙක්ට්‍රෝනය පිහිටනවා එක තැනකලු. ඉලෙක්ට්‍රෝනය එක තැනක පිහිටනවා ඒ තැන ගැනයි මේ කියන්නේ. චුම්බක ක්වොන්ටම් අංකය. මේකටත් තියෙනවා ඉංග්‍රීසි අකුරක්. මේක තමයි ML. simple M simple L. ඇත්තටම මේ ML වලින් මේ පෙන්වන්නේ මේක මෙහෙම දෙයක් තියෙන්නේ. දැන් අපි හිතමුකෝ දැන් මෙතන ML කියන එක ගැන ඔයාලා පොඩ්ඩක් හිතන්නකෝ. මේ ML කියනවා මෙතන L එකක් තියෙන එකේ තේරුම තමයි මෙයාව සම්බන්ධ වෙනවා කලින් එක්කෙනාට. කලින් එක්කෙනා කවුද? උද්දීඝංශ ක්වොන්ටම් අංකය. එතකොට මෙයා කලින් එක්කෙනාට සම්බන්ධ වෙනවා නම් මේක අර L අගයට සම්බන්ධ වෙන්න ඕනේ. ඔයාලට තේරෙනවද මේකේ පැටර්න් එකක් තියෙනවා. මොකද පැටර්න් එක තමයි පළවෙනි එක ප්‍රධාන ක්වොන්ටම් අංකයට සම්බන්ධ වුණා උද්දීඝංශ ක්වොන්ටම් අංකයට. මොකද අර n ඍණ 1 දක්වා ගෑන් ටික ගත්තා. එතකොට චුම්බක ක්වොන්ටම් අංකයෙන් ගන්නවා මම ඍණ L සිට ඍණ L සිට ධන L දක්වා තියෙන අගයන්. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. මේකෙදි වෙන්නේ ඍණ L සිට ධන L දක්වා අගයන්. මේක මම ඉස්සෙල්ලම බිඳුවෙන් පටන් ගන්න නැතුව ඒ කියන්නේ පළවෙනි ශක්ති මට්ටමෙන් පටන් ගන්න නැතුව මම පටන් ගන්නම් මේක දෙවෙනි ශක්ති මට්ටමේ වගේ. පළවෙනි ඊට පස්සේ මොකද දෙවෙනිකෙන් පටන් ගන්න හේතුවත් ඔයාලට තේරෙයි මොකද ඍණ බිඳුවයි ධන බිඳුවයි කියලා නැති නිසා. ඒකත් මම මෙහෙම විස්තර කරන්නම්කෝ. n සමානයි 2 වුණොත් මේකේ තේරුම තමයි දෙවන ශක්ති මට්ටම කියන එක. ඒතර මේ දෙවන ශක්ති මට්ටමෙත් මම ගන්නවා මේ L අගයන් තමයි බිඳුව සහ 1 කියන අගයන්. මම කියන එක පැහැදිලි ඇති. මම මේක ලියා ගන්න මෙහෙම පොඩ්ඩක් පල්ලෙහාට බිඳුව සහ 1 කියන එක මේ විදිහට. එතකොට L සමානයි බිඳුවක් තියෙනවා L සමානයි 1ක් තියෙනවා. එතකොට මෙන්න මේකේ මේ මම මේ චුම්බක ක්වොන්ටම් අංකය කියලා කතා කරන මෙන්න මෙතනදී
මේකෙදිත් මේ කියන්නේ ඉලෙක්ට්‍රෝන එක පිහිටීමම තමයි. තේරුම් ගන්න. එතකොට මේ L සමානයි බිඳුවට මම ගන්නවා ඍණ L සිට ධන L දක්වා අගයන්. ඒ කියන්නේ මේ L ට දාන්නකෝ ඍණ බිඳුව කියලා. මෙතන දාන්නකෝ ධන බිඳුව කියලා. ඍණ බිඳුවයි ධන බිඳුවයි කියලා ගත්තොත් මෙතන කියන්නේ මේ බිඳුවක් ගැනම තමයි. දැන් මැත්ස් කරන අය මේක ගැන වැඩි හිතන්න යන්න එපා. මේක ගැන වැඩි හිතේවයි කියලා තේරුමක් නැහැ. මොකද ඒක අවශ්‍ය නැහැ මෙතනදී. ඒතර මෙන්න මෙතනට එනවා මේ ml ට අගයක් බිඳුවයි කියලා. මේක ගැන වැඩි හිතන්න එපා. මේක මම තව ඊළඟකට යද්දි මේකට යද්දි තේරෙයි තව ටිකක්. එතකොට මෙතන ml ට එනවා මෙතන L සමානයි 1යිනේ. එතකොට මෙයාට එනවා මේ ඍණ L සිට ධන L දක්වා අගයන්. එතකොට මෙතන ඍණ L සිට ධන L දක්වා කියලා නිකන් සංඛ්‍යා රේඛාව හිතා ගන්නවා. සංඛ්‍යා රේඛාවේ මෙතන 1 ගත්තොත් ඍණ 1 සිට ධන 1 දක්වා තියෙන අගයන් ටික මොනවාද? ඍණ 1 ඉන්නවා, ඊට පස්සේ බිඳුව ඉන්නවා, ධන 1 ඉන්නවා. ඔයාලට පේනවද මේ විදිහට අගයන් 3ක් එනවා. මම හිතන්නේ අවුලක් නැහැ මේක. එතකොට දැන් මේ දෙවනි ශක්ති මට්ටමේ මෙන්න මෙතන මෙහෙම අගයන් 3ක් තිබ්බා. තව එකක් මම ලියන්නම් n සමානයි 3යි කියලා. එතකොට l සමානයි බිඳුවයි, l සමානයි 1යි, l සමානයි 2යි. මෙන්න මෙහෙම අගයන් 3ක් ආවා. එතකොට මේකටත් මම ලියනවා අර කලින් වගේම ml සමානයි බිඳුවයි, ml සමානයි ඍණ 1 බිඳුව ධන 1. මෙතන ml සමානයි මෙතන l සමානයි 2යිනේ. l සමානයි 2යි කියලා කියන්නේ ඍණ 2 සිට ධන 2 දක්වා තියෙන අගයන්. ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2. දැන් ළමයි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඔයාලට ප්‍රශ්නයක් එන්නේ නැද්ද? මොනවද මෙයා කියන්නේ? ඇයි මේවා මෙහෙම දීලා තියෙන්නේ? මොකද්ද මේකේ තේරුම? දැන් ඔයාලා මේ වෙනකන් දන්නා හරි මේ n සමානයි 2යි කියලා කිව්වේ ඔන්න ශක්ති මට්ටමක් ගැන. n සමානයි l සමානයි බිඳුව 1 කියලා කිව්වේ ඔන්න උපශක්ති මට්ටමක් ගැන. ඒතර මෙන්න මේවා මොනවාද? ඒතර මෙන්න මේවා. මෙන්න මෙතනදී තමයි අර උපශක්ති මට්ටම එන්නේ. l සමානයි බිඳුව කියලා කිව්වේ මොන උපශක්ති මට්ටමද? s උපශක්ති මට්ටමනේ. එහෙනම් S උපශක්ති මට්ටමේ මෙන්න මේ ml ට තියෙන අගයන් ගාන අනුව මේ ml ට මෙතන තියෙන්නේ එක අගයයි නේද? මොකද්ද? බිඳුව විතරනේ. එහෙනම් මෙයාට තියෙන අගයන් එකයි නම් මෙයාට තියෙන්නේ මේ එක අගයක් නම් මේකේ තේරුම තමයි මේ S කියන උපශක්ති මට්ටමේ ඔය ඉලෙක්ට්‍රෝනේ තියෙන උපශක්ති මට්ටමේ තමයි. දැන් ওই උපශක්ති මට්ටමේත් එක තැනක. අන්න ඒ තැන තමයි කාක්ෂිකයක් කියලා කියන්නේ. අපි කියනවා කාක්ෂිකයක් කියලා. එතකොට මේ L සමානයි බිඳුවයි කියන එකට අදාළව ml සමානයි බිඳුව කියලා එක අගයක් තියෙනවා. මෙන්න මේ එක අගයේ තේරුම තමයි එක කාක්ෂිකයයි තියෙන්නේ මේ S කියන උපශක්ති මට්ටමට. මොකද මේ ml ට එක අගයයි තියෙන්නේ. එතකොට මෙන්න ඔයාලට පේනවා L සමානයි බිඳුවයි ml සමානයි බිඳුවයි මෙන්න මෙතන බිඳුවයි කියලා කියන්නේ මෙතන එක අගයයි තියෙන්නේ. ඒ කියන්නේ මෙයාට කාක්ෂික එකක් තියෙනවා. දැන් ඔයාලා බලන්න මෙතන L සමාන 1යි කියලා කියන්නේ මේ මෙන්න මෙයා නම් S උපශක්ති මට්ටම, මෙයා P උපශක්ති මට්ටම. මෙතන L සමාන 1ක් වෙනකොට මෙයා මෙන්න මෙතන අගයන් 3ක් තියෙනවා. 1යි 2යි 3යි. අන්න එහෙම අගයන් 3ක් තියෙනවනේ මෙතන මොකක්ද වෙන්න ඕනේ? මේ අගයන් 3ේ තේරුම තමයි මේ ඉලෙක්ට්‍රෝන තියෙන්නේ කාක්ෂිකයක් ඇතුලේ. මොන කාක්ෂිකද? පරමාණුක කාක්ෂික. මේ පරමාණුක කාක්ෂිකයක් ඇතුලේ තමයි තියෙන්නේ. ඇත්තටම මේ P වෙනකොට මේ ඉලෙක්ට්‍රෝන තියෙනවා මේ මෙන්න මේ විදිහට කාක්ෂික 3ක් ඇතුලේ. ඇත්තටම මෙහෙමයි. දැන් හිතන්නකෝ කවුරු හරි ඔයාලගේ යාළුවෙක් හරි ඔයා හරි කොහේ හරි කමන්නේ බිල්ඩින් එක ඉන්නවා. බිල්ඩින් එක ඒ බිල්ඩින් එකේ කාමර ගොඩාක් තියෙනවා. ඒ බිල්ඩින් එකේ තට්ටුත් තියෙනවා. එතකොට ඔය මොකක් හරි තට්ටුවක මෙන්න මේ කාමරේ තමයි මෙයා ඉන්නේ. ඔයා ඉන්නේ. හරි. ඔන්න ඔයාගෙන හිතන්න ඔයා ඉන්නේ ඔය මොකක් හරි කාමරයක. මේ අහවල් කාමරේ තමයි ඔයා ඉන්නේ. ඔන්න ඔහොම කියලා කතාවක් කියනවනේ. ඔන්න ඔහොම කියනකොට මොන කාමරේද ඔයා ඉන්නේ? ඔන්න ඔහොම කියලා අඳුර ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. දැන් අර මම කියවනේ කලින්ම කියාගෙන එනවා ඔන්න දැන් ඉලෙක්ට්‍රෝනයක් තියෙනවා. ඔය ඉලෙක්ට්‍රෝනය
මෙන්න මේ ශක්ති මට්ටමේ මේ උපශක්ති මට්ටමේ මෙන්න මේ තුනෙන් එක කාමරයක තමයි ඉන්නේ. මෙන්න මේ තුනෙන් එක කාක්ෂිකයක තමයි ඉන්නේ. පරමාණුක කාක්ෂිකයක් ඇතුලේ. කාමරයක් තමයි කාක්ෂිකයක් කියලා තමයි කියන්නේ. මම උදාහරණයක් විතරයි කිව්වේ මෙතන. එතකොට මෙන්න මේ කාක්ෂික තුනේ එක කාක්ෂිකයක ඉලෙක්ට්‍රෝනේ තියෙනවා. හරිනේ. එතකොට ඔයාලට තේරුම් ගන්න ඕනේ දේ තමයි දැන් බලන්න මෙන්න මෙතන තිබ්බේ දෙවන ශක්ති මට්ටම. මේ දෙවන ශක්ති මට්ටමේ තිබ්බ උපශක්ති මට්ටම් දෙකක්. එතකොට මේ එක S කියන උපශක්ති මට්ටමයි P කියන උපශක්ති මට්ටමයි තිබ්බේ. මේ S කියන උපශක්ති මට්ටමේ තියෙනවා කාක්ෂික එකක්. P කියන උපශක්ති මට්ටමේ තියෙනවා කාක්ෂික තුනක්. 1 2 3යි. එතකොට මේ S1යි P1යි මේ දෙන්නම අයිති එකම ශක්ති මට්ටමකට නේද? එහෙනම් මේ දෙවන ශක්ති මට්ටමේ උපශක්ති මට්ටම් ඔක්කොම තියෙනවා 1 2 3 දෙවන ශක්ති මට්ටමේ ඔක්කොම කාක්ෂික තියෙනවා 1 2 3 4. ඔක්කොම කාක්ෂික ගාන මුළු කාක්ෂික ගාන ගණන වෙන්නේ එතකොට 4යි. එතන 3යි මෙයයි 4ක් වෙනවා. මම හිතනවා තේරුණායි කියලා. එතකොට ඔයාලා ওই විදිහට මේකටත් හදන්නකෝ. මේකෙත් බලන්න මේ විදිහට. තුන්වෙනි ශක්ති මට්ටමේ L ට අදාළව ඒ කියන්නේ S, මෙයා P, මෙයා D, S ට අදාළව එක කාක්ෂිකයක් තියෙනවා. P ට අදාළව කාක්ෂික 3ක් තියෙනවා. D ට අදාළව කාක්ෂික 1 2 3 4 5ක් තියෙනවා. මේ ඔක්කොම මම මෙන්න මේ විදිහට දානවා පෙන්නනවා. හරිනේ. දැන් එතකොට මෙන්න මේ විදිහට කාක්ෂිකමම පහකින් පෙන්වුවා. දැන් මේ වෙනකන් ටික හරිනේ ඔයාලට පුළුවන් ඔයාලා පොඩ්ඩක් කරලා බලන්න මම මේක කරන්න යන්නේ නැහැ. දැන් මෙතන මම පෙන්නන්නම් ඔයාලට මෙතන මුළු කාක්ෂික තියෙනවා 1 2 3 4 5 6 7 8 9ක්. මෙතන මුළු කාක්ෂික 9ක් තියෙනවා. ඔයාලා මේ වැඩේම කරන්න ඕනේ n සමානයි 4ට. ඒ කියන්නේ 4 වෙනි ශක්ති මට්ටමට. ඔයාලා මේකටත් කරන්න. දැන් මෙන්න මේ විදිහටම ඔයාලට මේක කරන්නත් පුළුවන්. මම මේක කරන්න යන්නේ නැහැ. මොකද ඔයාලට මේක කරන්න පුළුවන් නිසා. මොකද මම හැබැයි අන්තිමේකේදී මම දාන්න මොකද එන්න ඕනේ කියලා ඔයාලා මේක කරනකොටම පොඩ්ඩකට වීඩියෝ එක නතර කරලා වෙලා මේ 4 වෙනි එකටත් මේ විදිහටම ලියාගෙන යන්න. ෂෝට් නෝට් එකක් කවුරුහරි හදා ගන්නවා නම් මේකෙදින්ම හදාගන්න ෂෝට් නෝට් එක මේ දෙන ටිකන අදාළව. එතකොට මේ ඒකෙම දාගන්න මේ 4 වෙනි ශක්ති මට්ටමට අදාළවත් තියෙන උපශක්ති මට්ටම මොකද්ද කියන එක. උපශක්ති මට්ටම් තියෙනවා. එතකොට SPD F කියලා තියෙනවනේ. එතකොට ඒකට අදාළව ML ටගයන් ටිකත් ඕගොල්ලෝ දාගන්න. මේක වැදගත්. මොකද මෙන්න මේ ඍණ එක බිඳුව ධන එක ඔය අගයන් වලින් තමයි මේ පරමාණු ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රෝනේ තියෙන කාක්ෂිකය කියන්නේ කොහොමද කියලා. කාක්ෂිකයේ හරියටම ඇඩ්‍රස් එකක් දෙනවා. පරමාණු ඇතුලේ තියෙන මේ ඉලෙක්ට්‍රෝනේ මේ කාක්ෂිකයේම තමයි තියෙන්නේ කියලා එකයි මේකෙදි පැහැදිලිවම පෙන්නන්නේ. මම හිතනවා මේකත් අවුලක් නැහැ කියලා. එහෙනම් අන්තිමටම මට කතා කරන්න තියෙන අංකය. දැන් මෙහෙම කියද්දිම මතක් කරගන්න ඕගොල්ලෝ මොකද්ද අංකය කියන්නේ. මොකද්ද? චුම්බකද? නෑනේ. හරි. මොකද්ද එහෙනම්? භ්‍රමණ. භ්‍රමණ ක්වොන්ටම් අංකය. භ්‍රමණ එහෙම නැත්නම් අපි මෙයාට කියනවා බැමුම් කියලාත් කියනවා. බැමුම් ක්වොන්ටම් අංකය. මේකටත් තියෙනවා අකුරක්. ඉංග්‍රීසි අකුරක් තියෙනවා. මේකේ ඉංග්‍රීසි අකුර තමයි MS කියලා කියන්නේ. ස්පින් ක්වොන්ටම් නම්බර්. ඉංග්‍රීසියෙන් කිව්වොත්. එතකොට මෙන්න මේකේ තියෙන්නේ මෙහෙම කේස් එකක්. දැන් හරිනේ. ඔන්න අපි දැන් ඉලෙක්ට්‍රෝනේ PTM කියාගෙන ආවා. ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ ශක්ති මට්ටමක, උපශක්ති මට්ටමක, කාක්ෂිකයකටත් කියන එක හරි. හරි. කාක්ෂිකයකුත් කියන එක හරි. දැන් පොඩි කේස් එකක් තියෙනවා. දැන් නියමයක් තියෙනවා. මේකෙන් කියන්නේ කාක්ෂිකය ඇතුලේ තියෙන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන ගාන 2යි. දැන් නියමේ මතක් කරගන්න. එතකොට මේ කාක්ෂිකය ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රෝන උපරිම 2යි නම් තියෙන්න පුළුවන්. එතකොට මේ ඉලෙක්ට්‍රෝන දෙකෙන් කොයි ඉලෙක්ට්‍රෝනේද? ඔන්නෝම කියලා අවුලක් එනවනේ.
කියන්නේ හරි ගැටලුවක් එනවා කාක්ෂිකය ඇතුලේ වෙන්න පුළුවන් මොන ඉලෙක්ට්‍රෝනේද කියලා. ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ওই ඉලෙක්ට්‍රෝන දෙකෙන් මොන ඉලෙක්ට්‍රෝනයක්ද මේකට අදාළ වෙන්නේ කියලා. ඔන්න ඔය තැනදී මේක ඇත්තටම සම්භාවිතාවයත් එක්ක සම්බන්ධව යන කොටසක්. සම්භාවිතාවයක් ගැන මේකද කතා කරන්නේ නැහැ. උසස් පෙළදී කොහොමදත් කතා කරන්නේ නැහැ අපි. ඒ කියන්නේ ඒ වුණාට මේක ඇත්තටම සම්භාවිතාවය නිසා තමයි මෙතන මේ අගයන් දෙකක් එන්නේ. ඇත්තටම මෙහෙම දෙයක් තියෙනවා. ඒ කියන්නේ අපිට දැන් ඉලෙක්ට්‍රෝනයක පිහිටීම කියනකොට ඉලෙක්ට්‍රෝනය එක තැනක නතර වෙලා තියන්නේ පරමාණු ටික. අපිට මේ ඉලෙක්ට්‍රෝනේ කම්පණය වෙනවා. ඒතර ඉලෙක්ට්‍රෝනේ අපිට හරියටම පිහිටීමක් කියන්න බෑ. හැබැයි අපිට කියන්න පුළුවන් ඉලෙක්ට්‍රෝනේ 95%කට වඩා 95%කට වඩා වැඩිපුර තියෙන්නේ. ඒ කියන්නේ වැඩි ප්‍රතිශතයක් තියෙන්න පුළුවන් තැන මෙන්න මෙතනමයි. ඒතර මෙන්න මේ මෙන්න මේ කොටස ඇතුළේ තමයි වැඩිපුරම ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ කියලා කියන්න පුළුවන්. ඕකට තමයි ඔය කාක්ෂිකයක් කියලා කිව්වේ. ඒතර ඔය කාක්ෂික ඇතුළේ කියන්නේ ඔය කාක්ෂික ඇතුළේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවනේ. ඔය දෙකෙත් මොන ඉලෙක්ට්‍රෝනේද මේ කියන්නේ? ඔන්න ඔහොම කියන තැනක් එනකොට ඔන්න ඕකට තමයි මම විසඳුමක් විදිහට කියන්නේ මෙන්න මේ කියන කතාව. ඒ මොන ඉලෙක්ට්‍රෝනද කියන කතාව. ඔන්න ඕකෙදී මොන ඉලෙක්ට්‍රෝනද කියලා කියන්න මම පාවිච්චි කරනවා ඉලෙක්ට්‍රෝන එකට භාගය කියලා එකක්. මෙන්න මෙහෙම. භාගය කියන එක දාන එක ගැන හිතන්න එපා. මොකද ඒක හිතන එකත් අවශ්‍ය නෑ මෙතනට. ධන භාගය සහ ඍණ භාගය කියලා. ඍණ භාගයකම ධන භාගය කියලා එකක් ගන්නවා. මම හිතනවා මේක තේරුණා කියලා. ඒ කියන්නේ ඍණ භාගය ධන භාගය මම කිව්වනේ දැන් එක කාක්ෂිකයක් ඇතුලේ තියෙන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන 2යි කියලා ඉවිල්ලා. එක කාක්ෂිකයක් ඇතුලේ තියෙන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන 2යි නම් ඔන්න ඔය ඉලෙක්ට්‍රෝන දෙක තමයි මේ කියන්නේ. ඒ කියන්නේ ඍණ භාගය හරි ධන භාගය හරි. ඇත්තටම මේක මම ඍණ භාගයකම ධන භාගය කියලා මෙතන කමාවක් දැම්මේ මේ ඉලෙක්ට්‍රෝන දෙකම තියෙනවයි කියන්නේ. අපි හිතමුකෝ දැන් එක ඉලෙක්ට්‍රෝනයක් තියෙන්නේ කියලා ඉවිල්ලා. එක ඉලෙක්ට්‍රෝනයක් නම් තියෙන්නේ අපිට මේක ඍණ භාගය හා ධන භාගය කියන්න බෑ. මොකද කමාවක තේරුම හා කියන එකනේ. ඍණ භාගය හා ධන භාගය වෙන්න බෑ. එක්කෝ ඒ තියෙන ඉලෙක්ට්‍රෝනය ඍණ භාගය කියන ඉලෙක්ට්‍රෝනය එහෙම නැත්නම් තියෙන ඉලෙක්ට්‍රෝනය ධන භාගය කියන ඉලෙක්ට්‍රෝනය. මේ දෙකෙන් එකයිනේ තියෙන්න පුළුවන්. අපිට හරියටම කියන්න බෑ මොන ඉලෙක්ට්‍රෝනයද තියෙන්නේ කියලා. ඉතින් ඒ නිසා අපි තියෙන්න පුළුවන් මොකද්ද කියන එකට වැඩිපුරම තියෙන්න පුළුවන් මොකද්ද කියන එක හිතලා අපි කරනවා. දැන් මේකෙදි උසස් පෙළේ දෙච්චර කතාවක් කියන්නේ නැහැ. මම සරලවම කිව්වොත් මේ දෙකෙන් මොන ඉලෙක්ට්‍රෝනෙද තියෙන්නේ කියලා තමයි මෙතන කියන්නේ. එතකොට මම උදාහරණයක් විදිහට මේක මෙහෙම පැහැදිලි කරන්න. අපි කියමුකෝ මෙතන මේ ml ට ආව අගය 0යි කියලා. ml සමාන 0යි කියලා. මෙතන ml සමාන 0යි කියන එකේ තේරුම තමයි මේ තියෙන්නේ S කාක්ෂිකයක්. මෙතන තියෙන එක කාක්ෂිකයක්. මේ කාක්ෂිකයට අදාළව මේ ms ගේ අගයන් වෙන්නේ එක කාක්ෂිකයක තියෙන පුළුවන් ඉලෙක්ට්‍රෝන දෙකයිනේ. එතකොට මෙයාට තියෙනවා ඍණ භාගයකම ධන භාගය කියලා අගයන් දෙකක්. පැහැදිලිනේ? ඍණ භාගයයි ධන භාගයයි. එතකොට මේ S කියන කාක්ෂිකය ඇතුලේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ওই දෙක තමයි ඍණ භාගයකම ධන භාගය කියලා මම කිව්වේ. එතකොට ml සමානයි ඍණයක එන්න පුළුවන්, බිඳුව එන්න පුළුවන්, ධනයක එන්න පුළුවන් නේ. එතකොට මේ ඍණයක වෙනකොට මේත් කාක්ෂිකය, මේත් කාක්ෂිකය, මේත් කාක්ෂිකය. මේ තුනම කාක්ෂික තුනන්නේ. ඒතර කාක්ෂික තුනක් වෙනකොට මේ එක කාක්ෂිකයක තියෙන්නේ උපරිම ඉලෙක්ට්‍රෝන දෙකයි. ඍණ භාගයකම ධන භාගය. එතකොට මෙතනක් තියෙන්නේ ms කින් එනවා අපිට මෙතන මේ ඍණ භාගයකම ධන භාගයම කියලා. මෙතනත් එනවා ms කින් මෙතන ඍණ භාගයකම ධන භාගය කියලා. ඔයාලට තේරුණා කියලා මම හිතනවා මේක. එතන මොකද මේ ml සමානයි ඍණ 1 බිඳුව ධන 1 කියලා ගත්තා. එතකොට මේ වගේ මට ලියන්න පුළුවන් ml සමානයි ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 කියන ඒවටත් අගයන්. එතකොට මේකටත් ගන්නවා ms සමානයි ms කින් ගන්න පුළුවන් ඍණ භාගයකම ධන භාගය. මේකෙමුත් ගන්නවා ඍණ භාගයකම ධන භාගය. ms කින් ගන්නවා මෙතන ඍණ භාගයකම ධන භාගය. ms කින් ගන්නවා මෙයා ඍණ භාගයකම ධන භාගය. මෙතනමුත් ගන්නවා ms කින් ඍණ භාගයකම ධන භාගය කියලා අගයන්. දැන් ළමයි දැන් මෙන්න මෙහෙම දෙයක් තමයි තියෙන්නේ මෙතන. දැන් මම මේ විදිහට අගයන් ගත්තානේ. මෙන්න මෙයා S කාක්ෂිකය නම්
මෙයා S කාක්ෂිකයක් නම් අපි හිතමුකෝ එතකොට මෙයාගේ තියෙන ඉලෙක්ට්‍රෝන 2යි. මෙයා P කාක්ෂිකයක් නම් මේ තියෙන්නේ 1 2 3යි P කාක්ෂිකයන් නිසා නේද මෙතන ඍණය සිට ධනය දක්වා ගෙනාවේ. එතකොට මෙයා P කාක්ෂිකයන්නේ. එතකොට මෙන්න මේ S කාක්ෂිකයක S කාක්ෂිකය මෙන්න මේකේ තියෙන උපරිම ඉලෙක්ට්‍රෝන 2ක්. හරිද? එතකොට P කාක්ෂිකයේ තියෙන උපරිම ඉලෙක්ට්‍රෝන මේ බලන්න. 1 2 3 4 5 6. මේ මොකද මේ ඍණ L සිට ධන L දක්වා ගන්නේ. එතකොට මෙයාගේ P කාක්ෂිකයට තියෙන ඉලෙක්ට්‍රෝන 6ක්. ඊට පස්සේ Ml සමානයි ඍණ 2 සිට ධන 2 දක්වා. ඔය කියන්නේ D කාක්ෂිකයක් ගැන. සිම්පල් D කාක්ෂිකයක්. මේ D කාක්ෂිකයක තියෙනවා කීයද? 1 2 3 4 5 6 7 8 9 10ක්. තේරුණානේ? එතකොට කාක්ෂික පහක් තියෙනවා. ඔක්කොම ඉලෙක්ට්‍රෝන මම මේ ඉලෙක්ට්‍රෝන කියලා දාන්නම්. නැත්නම් ඔයාලා පටලවා ගත්තොත් මේවා ඉලෙක්ට්‍රෝන කියලා දාන්න. ඉලෙක්ට්‍රෝන 10ක් තියෙනවා. එතකොට දැන් හිතන්නකෝ මොකක් හරි ශක්ති මට්ටමක් තියෙනවා. එයාගේ S කියලා උපශක්ති මට්ටමකුත් තියෙනවයි කියලා. S කියන උපශක්ති මට්ටමක් විතර නම් තියෙන්නේ අවුලක් නැහැ. ඉලෙක්ට්‍රෝන 2යි තියෙන්නේ. P කියන උපශක්ති මට්ටමකුත් තියෙනවා නම් ඒ දෙකට S උයි P දෙකම තියෙනවා නම් ඔය S වල 2යි P වල 6යි ඔන්න ඔක්කොම ඉලෙක්ට්‍රෝන 8ක් වෙලා තියෙනවා. S උයි P සහ D කියලා තුනක් තියෙනවා නම් S වල 2යි P වල 6යි D වල 10යි ඔක්කොම එකතු වෙලා 18ක් එනවා. 6යි 2යි 8යි 8යි 10යි 18යි. ඔන්න ඔය විදිහට එනවා. ඔක සරලව ගත්තොත් කෙටි කරලා ගන්නම් මම මේ විදිහට. මේකත් ඔයාලට වගුවක්ම තනි කරම ගහ ගන්න පුළුවන් තනියෙන්ම. මේ විදිහට ගමු. මේකෙදි ගන්නම් මම ඔක්කොම ටික මම පෙන්නන්නේ නැහැ. අවශ්‍යම දේවල් ටික මම පෙන්නන්නම්. n සමානයි 1 කියලා කියන්නේ පළවෙනි ශක්ති මට්ටම. මේ පළවෙනි ශක්ති මට්ටම වෙනකොට මෙතන L ට එනවා බිඳුව කියලා විතරක් අගය. එතකොට මේ බිඳුව කියලා විතරක් එනකොට මේ ml ට තියෙන අගයන් වලට මම මේක ලියන්න මේ තීරුව. ml සමානයි ඒත් බිඳුව කියලා විතරයි එන්නේ. එතකොට මෙන්න මෙතන එනවා ms ට ඍණ භාගයකම ධන භාගය කියලා අගයන්. මෙන්න මේ වගේ අගයන් දෙකක් එනවා. මම මෙතන ගන්නේ දැන් n සමාන 1 කියලා කිව්ව ශක්ති මට්ටමනේ. එතකොට මේ මෙන්න මේ n සමාන 1 කියන ශක්ති මට්ටමට අදාළව තියෙන ඉලෙක්ට්‍රෝන ගාන තමයි මෙතන මම කියන්නේ. එතකොට ශක්ති මට්ටමේ මුළු ඉලෙක්ට්‍රෝන ගණන. ඉලෙක්ට්‍රෝන ගණන. මම මෙතන වැඩි ලස්සන කර ඉන්නේ නැහැ. ඔයාලා මේක අවශ්‍ය විදිහට දාගන්න. දැන් මට ඕනේ මේක කොහොම හරි තීරුම් කරලා දෙන්නනේ. ඕකනේ අරමුණ මගේ. ඉතින් මෙතන n සමාන 1යි පළවෙනි ශක්ති මට්ටම. මේ පළවෙනි ශක්ති මට්ටමට අදාළව ඒ කාක්ෂිකයාවේ මෙතන ඉලෙක්ට්‍රෝන 2යි නේද? එහෙනම් ඔයාලා මෙතන ලියන්න ඕනේ මුළු ඉලෙක්ට්‍රෝන ගාන 2යි කියලා. එහෙමනේ වෙන්න ඕනේ. S ශක්ති මට්ටම විතරයි හිටියේ. S ශක්ති මට්ටම විතර නම් එහෙනම් මෙතන තියෙන ඉලෙක්ට්‍රෝන 2යි. එතකොට n සමානයි 2ක් වුණොත් මෙතන ඉන්නවා L ඉන්නවා මෙතන එකක් තියෙනවා. L සමානයි බිඳුවක් තියෙනවා. L සමානයි එකක් තියෙනවා. මෙතන ml සමානයි බිඳුව නම් මෙතන ml සමානයි කීයද? ඍණ 1යි බිඳුවයි ධන 1 නම් මෙතන ඉන්නවා. මෙතන ml සමානයි බිඳුවට දාලා මෙතන ms සමානයි ඍණ භාගයකම ධන භාගය කියලා තියෙනවා. මෙතන තියෙනවා ඍණ භාගය ඍණ 1කට තියෙනවා ඍණ 1කම ධන භාගය. මෙයාට ඍණ 1කම ඍණ භාගයකම ධන භාගය තියෙනවා. මෙතනත් තියෙනවා ඍණ භාගයකම ධන භාගය තියෙනවා. එතකොට ඔයාලා තේරුම් ගන්න මෙන්න මේ දෙවන ශක්ති මට්ටමේ මුළු ඉලෙක්ට්‍රෝන ගාන කීයද? Sත් තියෙනවා Pත් තියෙනවා. එතකොට මම අර කලින් කිව්වා වගේ මෙතන 2යි මෙතන
6යි මුළු ඉලෙක්ට්‍රෝන ගාන අපිට එනවා 6යි 2යි 8ක් කියලා. ඒ කියන්නේ දෙවන ශක්ති මට්ටමේ ඔක්කොම ඉලෙක්ට්‍රෝන 8ක් තියෙනවා. ඒතර මේක කරද්දී ඔයාලට මතක් වෙනවද අර ඕලෙල් කාලෙත් ඔයාලා අර ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ ලියන විදිය ඉගෙන ගත්තනේ අර 2 8 18 ඔන්න ඔය විදියට. ඒකම තමයි මේක කරන්නේ. දැන් හැබැයි ඕලෙල් කාලේ ඉගෙන ගත්ත දේවල් බොරු නෙමෙයි. හැබැයි ඕලෙල් කාලේ ඉගෙන ගත්තට වඩා සරල නැහැ. ඊට වඩා ටිකක් ගැඹුරට යනවා. ඕලෙල් කාලේ අර ඒ වයස්වල ඔයාලා හිටපු විදිහට තේරුම් ගන්න පුළුවන් මට්ටමින් තමයි ඒක කරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒවා වැරදි නෑ. ඒවා හරි. ඒ ඔයාලගේ බුද්ධි මට්ටම අනුව තමයි ඒක කරලා තියෙන්නේ. දැන් මේ වෙද්දී ඔයාලා ඊට වඩා බුද්ධිමත් නිසා, ඒ කියන්නේ ඔයාලට ඊට වඩා හිතන්න පුළුවන් නිසා ඔයාලට මේ දැනුම උසස් පෙළට යනකොට ලැබෙනවා. එච්චරයි කතාව. මොකද නැතුව මේ ඕලෙල් කාලේ ඉගෙනන්නේ බොරු නෙමෙයි. එතකොට අපි ගමුකෝ n සමානයි 3යි කියලා. එහෙනම් තුන්වෙනි ශක්ති මට්ටම L සමානයි 0යි L සමානයි 1යි සමාන 1 ඉඳන් මම පොඩ්ඩක් ඉඩක් තියාගන්නවා මෙතන. L සමානයි 2ක් එනවා මෙතනට. එතකොට මෙතනදී ml සමානයි 0යි ml සමානයි ඍණ 1 බිංදුව ධන 1. ඒතර L සමානයි 2යි කියලා කියන්නේ ml සමානයි ඍණ 2යි ml සමානයි ඍණ 1යි ml සමානයි 0යි ml සමානයි ධන 1යි ml සමානයි ධන 2යි. ඉතින් ළමයි දැන් ඔයාලා මෙන්න මේ ඔක්කොටම අදාළව ලියා ගන්න ඕනි. ඉලෙක්ට්‍රෝන ගණන් මෙයාගේ ඒතකොට ඍණ භාගයකම ධන භාගය මම ඉක්මනට ලියාගෙන යන්නම්. ඒතකොට මෙතනත් එනවා. මෙතනත් ms නෙමෙයි. එතකොට ඍණ භාගයකම ධන භාගය ඍණ භාගයකම ධන භාගය එතකොට මෙතන එනවා ඍණ භාගයකම ධන භාගය මෙතනත් එනවා ඍණ භාගයකම ධන භාගය. හරි නේද? 1 2 3 4 5යි. ඒ කියන්නේ p කාක්ෂිකය D කාක්ෂිකය කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන කාක්ෂික පහක් තියෙනවා. කාක්ෂික පහක් කියලා කියන්නේ එක කාක්ෂිකයක දෙක ගානේ ඔක්කොම ඉලෙක්ට්‍රෝන 10ක් තියෙනවා. එතකොට p කාක්ෂිකයක ඉලෙක්ට්‍රෝන තියෙනවා 6ක්. මෙන්න මෙතන එනවා එතකොට මෙතන ඉලෙක්ට්‍රෝන 2ක් එනවා. මෙතන එනවා ඉලෙක්ට්‍රෝන 6ක් එනවා. මෙතන එනවා ඉලෙක්ට්‍රෝන 5 2 10ක්. එතකොට මේ ඔක්කොගෙම එකතු තමයි තුන්වෙනි ශක්ති මට්ටමකට අදාළව තියෙන සම්පූර්ණ ඉලෙක්ට්‍රෝන ගාන. එතකොට 2යි 6යි 8යි 2යි 6යි 10යි ඔක්කොම ගාන 18යි කියලා එනවා. හරිම ලේසි නේද? එතන මේක ලේසි. මේක අමාරු කරගෙන ඉගෙන දිනනවා විතරයි. එතකොට පේනවනේ. පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි, දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8යි, තුන්වෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 18යි. මේ ගණන් තමයි උපරිමම තියෙන්න පුළුවන් ගාන. මීට වඩා ඉලෙක්ට්‍රෝන ඒ ශක්ති මට්ටම් වල තියෙන්න බෑ. කියන්නේ ශක්ති මට්ටම තියාගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා ළමයි. ඉතින් ඊට වඩා ටිකක් එයාට තියාගන්න බෑ. ඒක තියාගන්න බැරි නිසා තමයි මේ සිස්ටම් එක හැදෙන්නේ දැන්. ඇත්තටම මේක තර්කානුකූලව තමයි ගොඩනැගෙන්නේ. ඉතින් මේක හරියට තේරුම් ගන්න මේක මෙතනින් එහාට තර්කයක් නෑ මේකේ. ඔයාලට තව කරන්න පුළුවන් මේකේ හතරවෙනි ශක්ති මට්ටමට අදාළව n සමානයි 4 නිසා n සමානයි 4 සිට ඕගොල්ලෝ ලියන්න හතරවෙනි ශක්ති මට්ටමට අදාළවත් මේ වගේ ගහගන්න n සමානයි එතකොට 0.1 2 3 කියලා එනවා. ඒ තුනටම අදාළව මේ වගේ ඉලෙක්ට්‍රෝන කීයක් එනවද කියලා බලන්න ඕගොල්ලෝ. මේක ඔයාලට පුළුවන් කරන්න සයිය. මේක කරගන්න එකෙන් තමයි ඊළඟට ලොකුම කැලලකට එන්නේ. මම හිතනවා මේක තේරුණයි කියලා ඕගොල්ලන්ට. දැන් එතකොට මේ ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාවේ තියරි ටික කරලා ඉවරයි. මම දැන් මේ කියන්නේ ප්‍රධානම තියරි ටික ඉවරයි. ප්‍රධානම තියරි කියන්නේ තියරි ඉවරයි. දැන් ප්‍රශ්නයකදී මේක මේ විදිහට නෙමෙයි අහන්නේ. පොඩි කැලලක් තියෙනවා කියන්න වීඩියෝ එක කොච්චර දිග වුණත් ඉතින් මේ කැලලත් නොකිය යන්න බෑ. මොකද අරමුණ ප්‍රශ්න කරන එකනේ. ප්‍රශ්න කරන එක නිසා මම මේ ටිකත් කියලාම යන්නම්. දැන් මේකෙදී අපි කතා කරන්නේ මේ දැන් ක්වොන්ටම් අංක හතරක් ගැන කතා කරානේ. NL, ML, MS කියලා.
එතකොට මේකෙදී අපි කියනවා මෙන්න මෙහෙම නමක්. දැන් ඉලෙක්ට්‍රෝනික ඇඩ්‍රස් එකක් කියනකොට දැන් ඔයාලගේ ඇඩ්‍රස් එකක් කියනකොට ඇඩ්‍රස් එක අපි කෑලි කෑලි වෙන වෙනම ලියන්නේ නැහැ නේ. ඔක්කොම ටික එකතු කරලා ලියන්නේ. ඉතින් ඔක්කොම ටික එකතු කරලා ලියනකොට මේ ඇඩ්‍රස් එක අපි එකට මේ ලියන්නේ ඔක්කොම. ඉලෙක්ට්‍රෝනික ඇඩ්‍රස් එක එකට ලියන්නේ. මේ ඇඩ්‍රස් එකට මම කියනවා ක්වොන්ටම් අංක කුලකයක් කියලා. ක්වොන්ටම් අංක කුලකය. කුලකයක් අපි ලියන්නේ කොහොමද? වරහණක් දාලානේ. ඉතින් මේ වරහණ ඇතුලේ තියෙනවා n තියෙනවා l තියෙනවා ml තියෙනවා ms තියෙනවා. මේ ඉලෙක්ට්‍රෝනික ඇඩ්‍රස් එක තමයි මේ කියන්නේ. හරි? මම හිතනවා මේක තේරුණා කියලා. එතකොට nl ml ms. එතකොට අපි හිතමුකෝ n සමානයි 3යි කියලා. n සමානයි 3යි නම් එතකොට n සමානයි 3ක් විට l දෙන්න පුළුවන් මොනවාද? 0 1 2 ඕන එන්න පුළුවන්. එතකොට ml දෙන්න පුළුවන් මොනවාද? ඒත් 0 ඍණ 1 බිඳුව ධන 1 මෙතනත් එන්න පුළුවන්. ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ඔය වගේ එන්න පුළුවන් නේද? ඉතින් දැන් මම මේකෙන් මේ තෝරාගත්ත ටිකක් විතරයි ලියන්නේ. මේ n සමානයි 3 වෙනකොට ml ට තියෙන්න පුළුවන් මෙතන 3 නම් 2 එන්න පුළුවන්. එතකොට මෙතන l ට එනවා නම් l සමානයි 2ක් l සමානයි 2 එන්න පුළුවන් මෙතනට. එතකොට l සමානයි 2 එනවා කියලා කියන්නේ ml ට එන්න පුළුවන්. මෙතන ඍණ 2 කියලා එකක් එන්නත් පුළුවන්. මම ඍණ 2 කියලා ගන්නේ මෙතන උදාහරණයක් සඳහා විතරයි. එතකොට මෙන්න මෙතන තියෙන අගය. ඒ කියන්නේ මෙතන මේ ms ට අදාළ අගය. ms ට වෙන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන දෙකක්. ওই ඉලෙක්ට්‍රෝන දෙකම පිළිල එකක් නෙමෙයි මම මේ කියන්නේ එක්කෝ ওই දෙකෙන් එක ඉලෙක්ට්‍රෝනයක් තියෙන්නේ. එක්කෝ ඍණ භාගයේ තියෙනවා. ඍණ භාගයේ කියන ඉලෙක්ට්‍රෝන තියෙනවා. එහෙම නැත්නම් ධන භාගයේ කියන ඉලෙක්ට්‍රෝන තියෙනවා. අපි දැනට ගමු ඍණ භාගයේ කියන ඉලෙක්ට්‍රෝන විතරයි තියෙන්නේ කියලා. ඒතර ඍණ භාගයේ කියන ඉලෙක්ට්‍රෝන තියෙනවා නම් මම ඕක ලියලා ඔන්න ඔය වගේ ලියනවා. එතකොට ළමයි මෙන්න මෙහෙම තේරුම් ගන්න. මේ කියන්නේ 3 බිඳුව ඍණ 2 ඍණ 2ට පස්සේ ඍණ භාගය. හැබැයි මෙතන පොඩි අවුලක් තියෙනවා. දැන් මම මෙතන නිකන් හිතලා ලිව්වේ. මෙතන ඍණ 2 මෙතන ඍණ 2ක් එනකොට මෙතන එන්න බෑ. දැන් මම හිතනවා දැන් මම මේක කියන්නේ නැතුව මේ විදිහටම කරගෙන ගියේ ඔයාලා කොච්චර මේක තේරුම් අරගෙන ගියාද කියලා බලන්න. මම හිතනවා මේක තේරුම් අරගෙන තමයි ඔයගොල්ලෝ එන්නේ නැත්තේ කියලා. මෙතන බිඳුව එනවා නම් මෙතන එන්න බෑ ඍණ 2ක්. ඍණ 2ක් එන්න බැරි වෙන්න හේතුව තමයි බිඳුව කියන්නේ S කාක්ෂිකය. S කාක්ෂිකයට තියෙන එකම එක කාක්ෂිකයක් විතරයි. එතකොට මෙතන බිඳුවක් කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතන ml ට අදාළ අගයත් බිඳුවම තමයි එන්න ඕනේ. එතකොට මෙතන ඍණ 2ක් ආවනම් මෙතන තියෙන්න ඕනේ අගය L සමානයි 2ක්වත් වෙන්න ඕනේ. 2ක්වත් නොවි මෙතන තියෙන්න බෑ ඍණ 2ක්. පොඩි පොඩි අවුල් එනවා නම් ආයෙ මුලටම ගිහලා බලන්න. දැන් මෙන්න මේකට අදාළව දැන් අපිට ලියන්න පුළුවන් මේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක කොටසක්. ඒ කියන්නේ මෙන්න මෙහෙම. n සමානයි 3 කියන්නේ තුන්වෙනි ශක්ති මට්ටම. එතකොට මෙන්න මෙතන L සමානයි 2යි කියන එකේ තේරුම තමයි D කියන ඔබ ශක්ති මට්ටම. එතකොට මෙන්න මෙතන 3D කියලා ලිව්වා. 3D ගෙත් කාක්ෂිකයක් තමයි ඍණ 2යි කියලා කියන්නේ. ඍණ 2 කියන කාක්ෂිකයේ ඉන්නේ මේ ඍණ 2 කියන කාක්ෂිකයේ මේ ඍණ භාගයේ කියන ඉලෙක්ට්‍රෝනය. ඔන්න එක ඉලෙක්ට්‍රෝනයක්. එතකොට ඇත්තටම මෙතන එකයි කියලා දැම්මුණාට මෙතන එකක් නෙමෙයි. එකේ ඉලෙක්ට්‍රෝන තියෙන්න පුළුවන් ගොඩක්. මේ ඍණ 2 කියන කාක්ෂිකය ඇතුලේ තියෙන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන දෙකක් නිසා ওই දෙකෙන් එක ඉලෙක්ට්‍රෝන තමයි මෙතන 3D එක කියලා මම ලිව්වේ. මම හිතනවා මේක තේරුණා කියලා. ඒතර අපි ගමුකෝ මෙන්න මෙහෙම දෙයක් සාමාන්‍ය ගණන් වලදී දෙන්නේ මේ විදිහට. 2s එකට අදාළ ක්වොන්ටම් අංක කුලකය ලියන්න කියලා දෙනවා. අංක කුලකය n සමානයි 2යිනේ.
එතකොට මෙතන S කාක්ෂිකයන් නිසා අනිවාර්යයෙන්ම මෙතන L සමානයි බිඳුවක් වෙන්න ඕනි. එතකොට මෙතන තියෙන්නේ S නිසා mlට තියෙන්න ඕනේ අනිවාර්යෙන් මගය බිඳුව විතරයි. එතකොට මෙතන තියෙන්නේ මේ එක ඉලෙක්ට්‍රෝනය නේද? එහෙනම් එක ඉලෙක්ට්‍රෝනයයි නම් එහෙනම් මෙතන තියෙන්න ඕනේ ms සමානයි ඍණ භාගය හෝ ධන භාගය. එතකොට අපි මේ ටික එකතු කරලා ලියවිලා ක්වොන්ටම් අංක කොලකේ ලිව්වොත් මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. 2 එනවා, බිඳුව එනවා, ඍණ භාගය හෝ ධන භාගය කියලා මට ලියන්න පුළුවන්. මෙන්න මේකයි කතාව. මෙන්න මේක හරිම සරලව ගන්න පුළුවන්. ගොඩාක් දුරට මේම දෙකක් එන්නේ නැහැ. හෝ කියලා ලියන්න එන්නේ නැහැ. ගොඩක් දුරට එන්නේ එකක් විතරයි එන්නේ. මේකට අනුව අපිට සිද්ධ වෙනවා මොන ඉලෙක්ට්‍රෝන ගැනද මේ කියන්නේ කියන එක පැහැදිලි කරන්න. මේක මෙච්චරයි කියන්න තියෙන්නේ. එතකොට මේ සම්බන්ධව ගණන් ගොඩාක් අහනවා. දැන් ඔයාලා කරන්න මෙහෙම දෙයක්. ගන්න පහුගිය විභාග ප්‍රශ්න. දැන් ඔයාලා ඉන්නේ අලුත් සිලබස් එකේ නිසා ගන්න 2010 ඉඳන් වගේ ප්‍රශ්න. සෝරි 2010 නෙවෙයි 2011 විතර ඉඳන් ප්‍රශ්න. 2011 ඉඳන් වගේ ගන්නකොට මේ වගේ ප්‍රශ්න දිගටම තියෙනවා. ඒවා තනියෙන් කරන්න try කරන්න. තනියෙන් ගොඩාක් කරන්න පුළුවන්. කරන්න බැරි ටික පල්ලෙන් කමෙන්ට් කරන්න මම කියලා දෙන්න තවත් වීඩියෝ එකක් එනකොට. එතකොට මගෙන් ඉගෙන ගන්න ළමයිට නම් ගොඩාක් දුරට මේක මගෙන් අහන්න පුළුවන් ඕන ගැටලුවක්. කිසි ප්‍රශ්නයක් නැහැ. කොහොම වුණත් ඔයාලට තියෙන ඕන ගැටලුවක් මෙතෙන්දී කතා කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන ගැටලු ඔක්කොම මෙතෙන්දී අහන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මට දෙන්න පුළුවන් උත්තර මම මෙතෙන්දීම දෙන්නම්. ඒ වගේම දැන් මේ කරපු එකේ අද කියලා දුන්නේ ලොකු කොටසක් කියන්නේ ටිකක් වෙලාවක් යන කෑල්ලක්. කියන්නේ මේ වගේ මුල් පාඩම් වල තියරි ටිකක් විස්තර කරන්න හරියට අවබෝධ වෙනකන් විස්තර කරන්න ටික වෙලාවක් යනවා. ඉතින් මේක උපරිමම කෙටි කරලා තමයි මම මේ කිව්වේ. ඒ නිසා පොඩ්ඩක් මේක ගැන හරියට තේරුම් ගන්න බලන්න. දැන් මේ තියරි සම්බන්ධ ප්‍රශ්න 2011 ඉඳන් ඔයාලා දැන් මේක හරියට තේරුණා නම් ඔයාලට කරන්න පුළුවන් වෙන්න ඕනේ 2011 ඉඳන් මේ වෙනකන් තියෙන හැම ප්‍රශ්නයකටම උත්තර. කරන්න ගන්න කරද්දී එන ගැටලු අනිවාර්යයෙන්ම මගෙන් අහන්න. තව මම මොකක් හරි අමතක මොන හරි මට කියන්න දෙයක් තියෙනවා නම් මම ඊළඟ වීඩියෝ එකකදී මේ සම්බන්ධව මම කියලා එන්නම්. ඒ වුණාට දැනට නම් මේ සම්බන්ධව කියන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකකදී මම බලාපොරොත්තු වෙනවා තව ප්‍රශ්න කරන්න. තව මේ වීඩියෝ සෙට් එකක් කරා මම බලාපොරොත්තු වෙනවා මේ පාස් පේපර් ප්‍රශ්න වලට උත්තර ලියන්න. ඒ තැන්වලදී මම තව මේකේ දෙන ගැටලු කියන්න. ඊට අමතරව එන ප්‍රශ්න අපි අර කිව්ව විදිහටම කමෙන්ට් කරමු. ඒ වගේම ඔයාලා හිතනවා නම් මේක හොඳට තේරුණා කියලා වෙලා මේක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඔයාලා අලුතෙන් නම් ආවේ. තව මේ සම්බන්ධව ඔයාලට තියෙන අදහසුත් මෙතනින්ම කමෙන්ට් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ අපි හම්බෙමු.